Everyone, welcome to Academic Alley. So මේ වීඩියෝෙන් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයගලගේ appendix section එක අප්ඩේට් කරන්න කියලා. appendix කියලා කියනවා නැත්නම් appendices කියලා කියනවා. ඒ කියන්නේ මේ ඕගොල්ලෝ කරන research එකේ හරි assignment එකේ හරි ඔයගලන්ට තියෙන appendix කියලා section එකක් අප්ඩේට් කරන්න. මේකේ මොන වගේ දේවල්ද අපි අප්ඩේට් කරන්න ඕනේ? So කොහොමද ඒක අප්ඩේට් කරන්නේ? කොහොමද මේක research එකට හරි assignment එකට relate වෙන්නේ කියන එක තමයි අපි කතා කරන්නේ. හරිම simple විදිහට ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේක. Complications මුකුත් නැහැ. So මේ වෙනකන් අපි කතා කරා research basic research series එක video series එක. ඒ කියන්නේ topic එකක් තෝරගන්න තැන ඉඳන් introduction literature review findings analysis conclusion ඔක්කොම අපි පොඩි videos වලින් series එකක් complete කරා. ඒ වගේම assignment එක කොහොමද introduction එක application එක literature ওই වගේ දේවල් කතා කරන්න කියලා අපි කතා කරා. So මේ video එකේ ඒ series දෙකටම ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. So again අපි කතා කරන්න යන්නේ appendix section එක කොහොමද update කරන්න කියලා. අපිත් එක්කනේ පොඩි වෙලාවෙන් අපි කියලා දෙනවා කොහොමද මේ section එක update කරන්න කියලා. හරි. දැන් අපි කියලා බලමු මේ appendix එකේ මොනවාද include වෙන්නේ, කොහොමද ඒක update කරන්නේ, කොතනද update කරන්න කියලා. මම පොඩි bullet points දෙකක් දාලා තියෙනවා. පළවෙනි කියන්නේ a section placed at the end of the work. ඒ කියන්නේ මේ appendix එක update කරන්නේ අන්තිම point එකේ. For example, ඔයාගේ content එකේ introduction එක ඉස්සලාම තියෙන. ඊට පස්සේ literature review එක තියෙනවා. අපි හිතමු methodology. ඊට පස්සේ FNA chapter. මොනවම තියෙනවා. ඊට පස්සේ අන්තිමට මොකද තියෙන්නේ? reference list. reference list එක අපි bibliography කියලා කියනවා. එහෙමත් නැත්නම් in-text citations කියලා කියනවා. ඔය වගේ එකක් ගන්නවා. කොහොමද අපි අන්තිමටම අප්ඩේට් කරන්නේ reference list එක. assignment එක වෙන්න පුළුවන්, research එක වෙන්න පුළුවන්. So මේක තමයි අන්තිමට. මෙන්න මේකට පස්සේ තමයි මෙන්න මේ appendix එක එන්නේ. ඒ කියන්නේ at the end of the work. ඒ කියන්නේ main chapters වලට පස්සේ සාර reference list එකට පස්සේ එන්නේ appendix කියන section එක. මේක table of content එකේ මෙහෙම දාලා ඔයාගේ appendix එකේ අර තියෙන detail ටික ඔයාගේ normal main body එක නෙමෙයි reference list එකෙන් පස්සේ full detail එක දාන්න පුළුවන්. So ඒක අන්තිමටම තමයි දාන්නේ. Second point, contain supporting materials. Supporting materials කියලා කියන්නේ ඔක්කොම අඩංගු කරන්න පුළුවන් සහ අදාළ වෙන additional information. වැඩිපුර දේවල්. ඒ කියන්නේ ඔයාලට හැම දෙයක්ම ඔයාගේ බොඩි එකට දාන්න බෑ. හේතුව මොකක්ද? For example අපි හිතමු අපි ඔයාගේ assignment එක ABC කියලා තියර එකක් තියෙනවා. මේ ABC තියර එක ගැන කතා කරන්න ඕනේ. assignment එකේ full word count එක control කරන්න 5000. So මේ ABC theory ගැන කතා කරන්න ඔයාගේ ඉන්ස්ටිටියුට් කියනවා ඇඩ්වයිස් කරනවා වචන 300කට ඒක ලිමිට් කරන්න. හැබැයි ඔයා මේ ගැන කතා කරනකොට ඔයාලට තව ඇඩිෂනල් සහ යූස්ෆුල් මොකක් හරි ඉන්ෆර්මේෂන් එකක් ලැබෙනවා. නැත්නම් සබ් තියරි එකක් හම්බ වෙනවා. අපි හිතමු මේක තව 200ක් වචන තියෙනවා. දැන් මොකද කරන්නේ? දැන් මෙන්න මේ 200 ඔයාලට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් appendix කියන section එක යටතේ. appendix කියන section එක යටතේ මේක දාන්න පුළුවන් අර වැඩිපුර හොයාගත්ත දේ. මේ වැඩිපුර හොයාගත්ත දේ එතන දාන්න කලින් වගේ ABC එකේ මේ 300 දෙන තැන වල අන්තිමට ලියන්න පුළුවන්. Please refer to appendix 1 for further information, further details regarding this theory කියලා දාලා ඒක පොඩි reference quote එකක් දාන්න පුළුවන්. ඊපස්සේ දන්නවා තව additional මේකෙන් කියවන කෙනා දන්නවා මේ ගැන ගොඩක් දේවල් තව කතා කරලා තියෙනවා. ඒක තියෙන්නේ තව appendix 1 එක කියන්නේ අපිට ගිහලා scroll down කරලා බලනවා. හරි මේක ගැන තවත් useful information ටිකක් තියෙනවා. හැබැයි ඒක include වෙන්නේ නැහැ. හැමතිස්සෙම appendix එකේ තියෙන word count එක ඔයගලගේ original word count එකට include වෙන්නේ නැහැ. ඒ හැමතිස්සෙම additional information තමයි එතන plug කරන්නේ. තව example එකක් දුන්නොත් ඔයා research එක කරනකොට ඔයාගේ questionnaire එක. ඔය research එකේ questionnaire එක. එහෙම නැත්නම් data sheet එක. මෙන්න මේවා හැම එකක්ම මේ අපි බොඩි එකේ දාන්නේ findings analysis chapter එක අපි individual questions කතා කරන හැබැයි question එක කෙලින්ම අපි attach අලවන්නේ නැහැ ඔයාගේ බොඩි එකේ. ඒකට අපි appendix එකක් allocate කරනවා. එතකොට ඔයාගේ අර මුලින්ම කතා කරපු එක appendix 1, appendix 2, appendix 3 එක තමයි data sheet එක. So ඕක තමයි වෙන්නේ. අපි ඊළඟට ගිහලා කතා කරලා බලමු තව මොනවාද මේකේ තියෙන examples කියලා. ඔමින් හරි අපි පොඩි අයිඩියා කොල්ලට දාගත්තා මොනකටද මේ appendix use කරන්නේ කොතනද use කරන්නේ කියලා. So මේකෙන් මේ part එකෙන් මම කතා කරන ඇයි අපි මේක use කරන්නේ සහ
මොන වගේ content මොන වගේ details අපි මේ appendix එක යටතේ section එක යටතේ දාන්නේ කියලා. පළවෙනි point එක avoid cluttering chapters. මොනවද මේ avoid cluttering chapters කියලා මේක හේතුව reason එක ඒ කියන්නේ ඕගොල්ලෝ හිතනවා ලියන assignment එක research එක හරි ඔයා හිතනවා ඔයාට වටිනාකමක් තියෙන ගොඩක් information තියෙන. හැබැයි ඔයා දන්නේම නැතුව ඕනාට වඩා දේවල් ඒක ඇතුළට plug කරනවා. එතකොට ඒක වැඩි. ඒක heavy වැඩි. එතකොට ওই වගේ දෙයක් වුණාම එතන පොඩි negative impact එකක් තියෙනවා. so ඕක හැම දෙයක්ම එක ගොඩේ තියෙන එක නවත්තන්න අපි මේ appendix use කරනවා. මම ඉස්සෙල්ලාම කතා කරේ ABC theory එකේ වචන 500න් 300 වගේ මෙතන දැම්මම අර ඉතුරු ටික ගලවලා දානවා appendix එකේ යටතට. හරිද? so ඒ වගේ වෙලාවට ඒ avoid clutter කියන්නේ ඔක්කොම එකතු වෙලා තියෙන ගතිය නවත්තන්න වගේ තමයි අපි මේ appendix එක use කරන්නේ මේ පළවෙනි point එකෙන් කියන විදියට. දෙවෙනි එක maintains professionalism. දැන් ඒ වගේ දෙයක read කරන කෙනාට ලස්සනට හැම දෙයක්ම පිළිවෙලට තියෙනවා. එයා read කරනකොට හැම දෙයක්ම එක ගොඩේ අමුණලා තිබ්බොත් එයාට ඒක තේරුම් ගන්න අමාරුයි. so professionalism එකක් නැහැ. ඔයගේ work එක හැමතිස්සෙම professional වෙන්න ඕනේ. මොකද academic කියන්නේ ඔය ස්කෝලේ නවරුණාට පස්සේ ඉගෙන ගන්න උසස් අධ්‍යාපනය. so ඒකෙදි ඔයා ලියන විදිය ඒ level එකට තියෙනවා. ඒ level එකට තියෙන්න මේ වගේ ඔක්කොම වාඩ හිතනවා මේකත් හොඳයි අරකත් හොඳයි ඔක්කොම හොඳයි කියලා ඔක්කොම plug කරොත් එහෙම ප්‍රශ්නයක් ඇති වෙනවා. so ඒක නිසා තමයි අපි වෙනම section එකක් තියෙන appendix කියලා. so ඒක ගලවලා එතනට දාන්න. එතකොට ඒකේ professionalism එක ලස්සනට maintain වෙනවා. දෙවෙනි point එක. තුන්වෙනි no negative impact on the flow. දැන් ඕනම assignment එකේ flow කියන එක හරිම important. කියවන කෙනාට ලස්සනට ඔළුවට යන්න ඕනේ මේක තමයි පිළිවෙල. එයා එකින් එක තේරුම් ගන්න. හැබැයි ඔයා හිතන්න මම කිව්වාගේ ඕන නැති දේවල් එපා නැති හැම එකක්ම ඔගේ දාලා දෙන්න. එතකොට එයාට flow එක පොඩ්ඩක් තේරුම් ගන්න අමාරු. පොඩ්ඩක් බර වැඩි, heavy වැඩි. so එතකොට ඔයාට පොඩි negative impact එකක් එනවා වගේ research එකට. නැත්නම් assignment එකට දැන්. ඒකම නැතුව ඔයා කියන්න ඕන දේ විතර හරියටම කියන්න ඕන දේ විතරක් කියලා. හැබැයි ඒකට අදාළ අනිත් දේවල් ටික appendix එකට දාලා තියෙනවා නම් අන්න ඔයාගේ මේ negative impact එක අඩු වෙනවා. ඒ flow එක ලස්සනට ගලාගෙන යනවා ඒ කියවන කෙනාට ඒක තේරුම් යන විදියට. so ඒක තමයි තුන්වෙනි point එක. හතරවෙනි point එක තමයි no need to miss out important content. දැන් මේවා තේරුනොත් ඔයාලට හිතනොත් එහෙම හරි මට හම්බුන අලුත් දෙයක් හැබැයි කරන්න දෙයක් නැහැ. දාන්න තැනක් නැහැ වචන count එක අඩුයි. අන්න ඒ වගේ important අර ABC theory එකේ second sub theory එක. ඒක ඔයා හිතන විදිහට ගොඩක් information එක කියන්නේ ගොඩක් වටිනාකමින් වැඩි දෙයක්. so ඒ වගේ දෙයක් ඔයාලට miss out වෙන්නේ නැහැ appendix එක නිසා. මොකද ඔයා දන්නවා ඒක body එකේ දැම්ම නැතුණාට ඔයාලට නැති වෙන්නේ නැහැ. මොකද ඒක appendix එක ඔයා plug කරලා පොඩි reference quote එකක් දාලා තියෙන්නේ. මේක please refer to appendix 1 for further illustration regarding ABC theory. so ඒ වගේ වාසියකුත් තියෙනවා මේ appendix එක තියෙන නිසා. so no need to miss out important content. ඔයාලගේ assignment එකට හරි research එකක් දාලායි. හැබැයි ඒක ඔයාලට body එකට දාන්න බෑ. ඒක නිසා appendix එක use කරනවා ඒක එතන දාන්න. හැබැයි appendix එක use කරනකොට හැමදෙස්සම ඔයාගේ වචන වැඩි වුණාම ඒ වචන අඩු කරනවා ටක් ගාලා ඒක කට් කරලා එතනට දාන්න යන්න එපා. ඒක දාගත්ත ගමන් රීඩ් කරන කෙනා දන්නවා මෙයා මේ බොරුවක් කරලා දෙන්නේ. මේ ඇත්තට මේ හම්බෙච්ච දෙයක් නෙමෙයි. මෙයාගේ මේ content එක වැඩි වෙච්ච නිසා ඒ ටික paragraph එක කට් කරලා අතන දාලා. එහෙම දාන්නේ නැහැ. මේක විශේෂ දේවල් තමයි මේ appendix එකට දාන්නේ. දැන් theory එකේ sub theory එකක් හම්බුනොත් ඒක දාන්න පුළුවන්. නැතුව paragraph 100ක් විතර ලියන්න 10ක් ලියන්න උතර 15ක් ලියලා ඊටු පහ appendix එකට දාන්නේ නැහැ. එහෙම කරන එක වැරදි. ඒක මතක තියාගන්න අනිවාර්යයි. ගොඩක් දේවල් තියෙන්නේ හරියට direct relate වෙන සහ ඒ වුණාට උනට main body එකේ දාන්න බැරිද research එක නම් question එක. දැන් ඔයාලට screen එකේ පේනවා මම examples දීලා තියෙනවා මොන වගේ දේවල්ද appendix එක යටතට එන්නේ කියලා. so research instruments එක question එක data sheets මොනවාරි consent form එකක් ඔයගොල්ලෝ ethical forms මොනවාරි තියෙනවා නම් ඔන්න ඔය වගේ දේවල් තමයි ඔගේ appendix 1 2 3 4 5 කියලා ඔය ටික plug වෙනවා. ඒ වගේම ඔයාගේ table of content එකේ reference list එකට පස්සේ appendix පටන් ගන්න තැන page number එක දාලා පොඩි heading එකක් තියෙන්න ඕනේ. so ඕක තමයි appendix කියන්නේ. මම හිතනවා මම simple විදිහට ඔයගලන්ට කියලා දුන්නා කියලා. මොනවායි ප්‍රශ්නයක් තියෙනවා මේ appendix කියන තාම තේරෙන්නේ නැති අයට මොකක් හරි තියෙනවා නම් comment එකක් දාන්න මම ඒකට reply කරන්නම්. සුබ දවසක්.